रावण पिनवन नामय रन लंका रन लंका मुआगिन मुआगट रेउदिन सेवय रन लंका रन लंका मितुरन वागे दुख सप अंदुलन रन लंका रन लंका अंदरने हन लोकित गिनियन www.radioranlanka.lk Sri Lanka ape hada Tarunne sunduru bawa dakinnata jeevithaye sundaratwaya magana herennata lova jayagat sunduru minisekugen obe jeevithayata attalak run pilisandara उदा वेनु ओबे हेट दवस वेनुवेन सुभ दवस मेतन सिट पुरा होरावक दिगहरेन रन पिलिसंदर मेहवन मम ऑस्ट्रेलिया विसिट प्रियंग प्रेमरत्न रेडियो रन लंका गिनेन मेम वेडस्टान मालावे परमार्थे तमाय श्रीलंका वत्तुलात विदेशगतवत् जीवत्वन श्रीलंकिकयन समग साकच्छा सिदु करमिन ओंगे जीविते लबु अद्दकीम एवगेम ओंगे सार्थकत्वयम पिलिबंदव ओबट अवबोधयक् लबा दीम मेम अद्दकीम ओबे जीवितेट एकतु कर गनीम मगिन ओबट यम मग पेन्नीम दिरियक् लबा गनीमट अवस्थावक् एति किरीम तमाय රන් පිලිසඳර මගින් බලාපොරොත්තු වෙන අරමුණ රන් පිලිසඳරෙන් අද දවසේ ඔබ හා එක්වන්නේ එංගලන්තයේ සේවය කරන ශ්‍රී ලාංකික වෛද්‍යවරයෙක් ඔබ තමයි වෛද්‍ය චානක ජයවර්ධන අයිබන් කියලා ඔබතුමා සාදරයෙන් පිළිගන්නවා අයිබන් ප්‍රියංග මුලින්ම කැමැති දැනගන්නට ඔබ ගැන යම් කෙටි හැඳින්වීමක් मम गेन कैटिहंदीम करोत् मम दैनट इंगलांते श्वसन रोग संबंध विशेष वैद्यवर क्लेस काटयत कर्ण मगे गम वत्तल मगे दिमापियान सह सहोदरिया जीवत्न श्रीलंका वे मम विवाहकाय ममाय मगे बिरिंदाय दारुदेन्नाय इंगलांते जीवत्न दैन अभी मौलिक हंदीम अमतर मम कमी दैनगान अध्यापने सह वृत्तीय पशुन अध्यापन कथा करोत् मूलिक अध्यापन कोलंब नालंदा विद्यालय इन उसपेल समत्ला कोलंब विश्वविद्यालय वैद्य पीरियड अतुलेनो दसरे वैद्य पाठ माला दल वशे उर्दू हतम खाले आगतीनो वैद्य पाठमलावसाने मूलिक वैद्य विभाग एम बी बी एस विभाग समत्तेनो दस हतरे समत्ला मूलिक पत्यम लभ्य कोलंब जाति करोहलट इन अनुर्व मठ दिवनी पत्म हमेनवा डिस्ट्रिक्ट रोहल मीगमो मीगमो डिस्ट्रिक्ट रोहलट यही मम औरपमन काल सेवे करना सेवे करना तर मठ हितेनो विशेषज्ञ पुहनो सन्दुना हाईकने विशेषज्ञ पुहनु तोरा गणिमे मत पश्चात वैद्य विभागे सन्ध तोरा गणिमे मूलिक परीक्षण आगतीबेनो एम परीक्षण समत्ला मम पेमेन दकुण कोलम शिक्षण रोहलट विशेषज्ञ पुहुन वसंध इन विशेषज्ञ पुहुन अवसान करला पश्चात वैद्य उपाधि लागान दास दाहतर वर्षे इटपाशु एक्सज राजधानी राजकीय वैद्य संघ में विभागे समत्वन समत्वला विशेषज्ञ वैद्य रेक्लेस सुसुखम लबला खलबुल रोहले केटिकालेड करना पशुकालीन जीवते संहार वेना स्वीम वेनो पौल जीवते यानो मम तीर्ण कर्ण अट तीर्ण गण वेनो समान लाट जीवते तीर्ण कर्ण विदेशगतवेन्न विदेशगतवेला मम इंगलांते टेनो एविल्ला इंगलांते मन दैनट रोहल देहक वेड करलतीनो दैनट मम यूनिवर्सिटी हॉस्पिटल लेस्ट रोहले श्वसन रोग संबंध विशेष वैद्यवर एक विधियट काटयत कर Oh, oh, oh.
පිච්ච මල් පිරිච්ච පුංචි වට්ටියක් අරගෙන රැලි ගැහිච්ච පරණ වෙච්ච සිල් රෙද්දක් පොරවාගෙන අත්තම්මා සිල් ගන්නට පන්සල් යනවා අත්තම්මා පසු පස්සෙන් මන්දිව යනවා පං කෙඩිච්ච පැදුර අරන් මං දුව යනවා දීර්ඝායු වේවා
जन्म मातृभूमि दीर्घायु वेवा जन्म मातृभूमि सहस्कल्पतालान्तरयकट देदास अरुणोदे दीर्घायु वेवा जन्म मातृभूमि दीर्घायु वेवा जन्म मातृभूमि ඉරුවඩිනාතුරු සීිරිගි ජනනාද සපිසෙන් ඔබ වෙනුවෙන් අලුයම් ගී ගයවන්නෙමු තුන් යමක් ඔබ පෙද කුණු කරවන්නෙමු දෙදහස් අරුණෝදේ දීර්ඝායු වේවා जन्म मातृभूमि दीर्घायु वेवा जन्म मातृभूमि सहस्कल्प कालांतरय कट देदास अरुणोदे दीर्घायु वेवा जन्म मातृभूमि दीर्घायु वेवा जन्म मातृभूमि ශ්‍රීලංකාවේ සහ එංගලන්තයේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ පසුබිම සංසන්දනාත්මකව යම් විශ්ලේෂණයක් කරන්න කොහොමද සංසන්දනාත්මකව දකින්නේ කොහොමද ඇත්තටම ප්‍රියංගේ ඒ ප්‍රශ්නෙට මට උත්තරයක් දෙන්න පුළුවන් වෙනාට මම මේ උත්තරය දෙන්න කලින් කවුරු හරි ඉගෙන වැරදි වැටවිහිමක් ඇති වෙන එක වළක්වන්න ඕනින්ද මම හැමතිස්සෙම කියන්න කැමතියි මේක මේ එංගලන්තයේ සිස්ටම් එකයි ලංකාවේ මෙඩිකල් සිස්ටම් එකයි අපිට සංසන්දනය කරන්න ටිකක් අමාරු මේක නියන් ඇපලුයි මිදි වගේ දෙකක් විදි දෙකක් මොකද මේ දෙක ඩිවලොප් වෙලා තියෙන මේක සංවර්ධනය වෙලා තියෙන කාලයක් ඇතුළත වෙනකොට උදාහරණ කීපයක් දෙන්න පුළුවන් ඒ කියන්නේ පම් මූලික වශයෙන් දකින වෙනසක් එකක් ඇවිල්ලා ලංකාවේ තියෙන අපිට කියන්නේ රිච් සිස්ටම් එකක් නෙමෙයි කියන්නේ අපිට ගොඩක් පරීක්ෂණ ඒ වගේ අපිට පහසුකම් වශයෙන් ගත්තම අපිට තියෙන ගොඩක් අඩු පහසුකම් එනට අපි ඒ අඩු පහසුකම් වලින් අපි වැඩි ප්‍රමාණයක් වැඩ කරනවා ලංකාවේ. එතකොට එංගලන්තේ ගත්තාම තියෙන්නේ පහසුකම් අතින් ඊටාම වැඩි. ඒ කියන්නේ සංවර්ධිත රටක් විදිහට. එතකොට ඒගොල්ලන්ගේ සෞඛ්‍ය පද්ධතිය හැඩගැහිලා තියෙන්නේ මේ වැඩි. ඒ කියන්නේ පරීක්ෂණ ගොඩක් සිද්ධ කරලා ඉක්මනට කරලා කරන විදිහකට. ඒක එකක් එක උදාහරණයක් ඒ වගේම අනිත් එක තමයි මම හැමතිස්සෙම දකිනවා දැන් ලංකාවේ සිස්ටම් දෙකක් තියෙන අතට මේ කියන්නේ පෞද්ගලික අංශය සහ රාජ්‍ය අංශය එතකොට ලංකාවේ පෞද්ගලික අංශය ගත්තොත් සමහර ලාණ්ඩ එංගලන්තයේ ජාතික වෛද්‍ය සේවයටත් වඩා ඉස්සරහින් තියෙනවා පහසුකම් අතින් සමහර තැන්වල මම සේවය කරපු සමහර පෞද්ගලික රෝහල්වල මම දැකලා තියෙනවා මම නම් සඳහන් කරන්න කැමති නැහැ ඒ විශේෂ පරීක්ෂණ පහසුකම් සමහරට මම එංගලන්තයේ ලේසියෙන් දකින්නේ නැහැ ඉතින් ඒ වගේ දෙයක් තියෙනවා ඒක තමයි දෙවෙනි කාරණේ මම අතු කරන්න කැමති තුන්වෙනි කාරණේ ගත්තොත් අපි වැඩ කරන විදිය ඒ කියන්නේ මම කලින් කිව්වේ තියෙන පහසුකම් මට්ටම ගත්තොත් ලංකාවේ පහසුකම් වශයෙන් අඩුයි කියන්නේ රිසෝර්සස් අඩුයි එංගලන්තයට වඩා ඒ වුණාට ලංකාවේ ක්‍රමවේද දෙකක් තියෙනවා රිසෝර්සස් අපි රාජ්‍ය අංශයේ දැක්කේ නැති වුණාට පෞද්ගලික අංශයේ රිසෝර්සස් අපි දකිනවා එංගලන්තෙත් එක්ක කම්පෙයා කරද්දී තුන්වෙනි කාරණේ අපි වැඩ කරන රටාව ඒ කියන්නේ ලංකාවේ වෛද්‍යවරු සමහර වෙලාවට එක දිගට පැය 24 48 වැඩ කරන ඒ කියන්නේ ගොඩක් මහන්සි වෙලා වැඩ කරන මොකද අපිට තියෙන ලිමිටඩ් රිසෝර්සස් එක්ක අපි
ගොඩක් කරන්න ඕනේ. ඒ වගේම අපේ ක්ලිනිකල් ස්කිල් එක එහෙම නැත්නම් අපේ සායනික හැකියාව අපිට ලෙඩෙක් අත තියලා හොයන්න පුළුවන් හැකියාව මම හිතනවා ලංකාවේ වෛද්‍යවරුන්ගේ වැඩි කියලා. මොකද මේ වගේ රටක අපිට සමාජලාට ලෙඩකට අත තියන්න ඕනේ. අපිට කෙලින්ම ලෙඩකට අපි කරනවා CT ස්කෑන් එක කරමු. එහෙම නැත්නම් MRI ස්කෑන් පරීක්ෂණේ කරමු කියලා. ඒ වගේ අපිට පරීක්ෂණ පහසුකම් වැඩි නිසා වෛද්‍යවරුන්ගේ ක්ලිනිකල් ස්කිල් එක කියන එක ටිකක් අඩු මට්ටමක තියෙනවා කියන එකත් මතු කරන්න කැමති. එනට අවුට්කම් එක වශයෙන් ගත්තොත් මම හිතනවා ලංකාවේ වෛද්‍ය ශාස්ත්‍රය ගොඩක් ඉදිරියෙන් ඉන්නවා කියලා. මට මේ තව එක කාරණයක් මතු කරන්න මම කැමති. ඒ කියන්නේ අපි ලංකාවේ මම දකින අනිත් වෙනස තමයි අපි ගොඩක් වෙලාට අපි කරන්නේ ලෙඩේට ප්‍රතිකාර කරන. ඒ කියන්නේ ලෙඩේ හැදෙන කල බලන් ඉන්නවා. බලන් ඉඳලා ප්‍රතිකාර කරනවා. කල ලෙඩේ හොඳ වුණාම ලෙඩා කෙදර යනවා. දැන් එංගලන්තයේ තියෙන සිස්ටම් එකේ මම දකිනවා හොඳට අපි අවධානයෙන් බැලුවොත් ඒකේ ප්‍රිවෙන්ෂන් එක කියන එක ලෙඩේට ගොදුරුවීම වළක්වන්න ඒගොල්ලෝ ගොඩක් දේවල් සල්ලි ෆන්ඩ් කරනවා. ඒ කියන්නේ වළක්වන්න ගොඩක් ප්‍රයිමරි ප්රිවෙන්ෂන් කියන එකට මුල් තැනක් දෙනවා. ලෙඩේට ප්‍රතිකාර කිරීමට වඩා ඒ වගේම ලෙඩේට ප්‍රතිකාර කරාට පස්සේ අපි කියමු අංශභාගේ හැදිච්ච ලෙඩෙක් අපි වාට්ටුවෙන් අපි ලෙඩාව ඩිස්චාර්ජ් කරාට පස්සේ හොයා බලන එක කියන්නේ අපි කියන්නේ ෆලෝ අප් එක. එහෙම නැත්නම් ලෙඩාගේ අපි කරන රිහැබිලිටේෂන් එක එංගලන්තේ වගේ රටක ඉතාම උසස් ලෙවල් එකකින් වෙනවා. එතකොට ඒකත් විශේෂතයක්. මොකද ලංකාව අපි ප්‍රතිකාර කරා ලෙඩා අපි ගෙදර යවුවා. ඊට පස්සේ අපිට ගොඩක් අපි ඒ ලෙඩා ෆලෝ අප් කරන ප්‍රමාණය ඉතාම අඩුයි. එංගලන්තේ ඇවිල්ලා ගොඩක් මූලික වශයෙන් ඒගොල්ලෝ ලෙඩේට ගොදුරුම ලක්වනවා. ඒ වගේම ලෙඩේට ප්‍රතිකාර කරන එකට පස්සේ රිහැබිලිටේෂන් එක ෆලෝ අප් එක ගැන විශේෂ කණ්ඩායම් මේ කියන්නේ ගෙවල් වලට ගිහිල්ලා හොයලා බලන්න කමියුනිටි එකේ වැඩ කරන කණ්ඩායම් මේ වගේ ගොඩක් කණ්ඩායම් තියෙනවා. ඒක එකක්. ඊට පස්සේ මම තව කෙටියෙන් ඔකට වෙලා තියෙනවා නම් මම තව කීපයක් කියන්නම්. අනිත් එක ඇවිල්ලා ප්‍රොපර් සිස්ටම් එක. ඒක ටිකක් කියන්න අකමැති වුණත් කියන්න වෙනවා. මොකද අපේ ලංකාවේ ප්‍රොපර් සිස්ටම් එක තාම නැහැනේ. කියන්නේ විශේෂඥ වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕන නම් අපිට ඉන්ටර්නෙට් එකෙන් බුක් කරන්න පුළුවන්. ගිහිල්ලා ඕන ඉලාක වෛද්‍යරෙට පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ රිෆරල් සිස්ටම් එකක් යොමු කිරීමේ සිස්ටම් එකක් නැහැ. පෙදෙන්නේ චැනලින් සිස්ටම් එක. දැන් ඔබතුමා දන්නවා ඇති ඔබතුමාත් ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙන හින්දා මෙහි එහෙම බෑ. කියන්නේ ජෙනරල් ප්‍රක්ටිෂනර් කෙනෙක් මෙතන තමන්ගේ GP අදාල ලෙඩේ පරීක්ෂා කළා අදාළ විශේෂඥ වෛද්‍යවරයාට යොමු කරන්න ඕනේ රෝහලට. එතකොට ඒ වගේ ප්‍රොපර් චැනලින් සිස්ටම් එකක් තියෙනවා නිකම්ම හැප්හැසර් චැනලින් සිස්ටම් එකක්කට වඩා. ඒව තමයි මූලික වශයෙන් මම දකින්නේ මේ සෞඛ්‍ය පද්ධති දෙකේ අතර තියෙන වෙනස කියලා. ලෝකයේ දියුණු වෛද්‍ය තාක්ෂණයක් තියෙන එංගලන්තයේ ඒ වෛද්‍ය ශාස්ත්‍රයේ ශක්තිමත් වගේම දුර්වල පැත්තකුත් තියෙනවා. දැන් ලංකාවේ ගත්තහමත් ඒ විදිහමයි. මේ රටවල් දෙකේම තියෙන පැති දෙකම අපි විශ්ලේෂණාත්මකව ගත්තාම ඔබ කොහොමද පසුබිම් දෙක දකින්නේ? ඔව් ඇත්තටම ශක්තිමත් සහ දුර්වල පැති කියන්නේ අපි දැන් මෙතෙක් කළා කතා කරපු දේම මම ඉදිරියට ගෙනිච්චොත් මම ඉස්සෙල්ලා එංගලන්තයේ තියෙන දුර්වල පැත්ත පොඩ්ඩක් කියලා ඉන්න. එකක් තමයි හොඳම උදාහරණේ අපි දැක්ක පහුගිය දවස්වල ඔය COVID-19 ආසාදනය සම්බන්ධයෙන් ඇතිවෙච්ච තත්ත්වය. කියන්නේ එංගලන්තයේ සිස්ටම් එක හැදිලා තියෙන්නේ ඒගොල්ලන්ට එක පාර ලොකු කැෂුවලිටියක් ආවොත් එමෙ නැත්තම් ලෙඩ්ඩු ගොඩක් හොස්පිටල්ස් වලට ආවොත් ඒගොල්ලන්ට මැනේජ් කරගන්න එක ටිකක් අපහසු වෙනවා. මොකද ඒගොල්ලෝ ඒ වගේ අවස්ථාවලට මුහුණ දීලා නැහැ. ඒක අපි ලංකාව එක්ක සංසන්දනය කරොත් අපේ රට අවුරුදු 30ක් යුද්ධ තිබ්බා. අපිට කියන්නේ මං හිතන්නේ ඔබතුමාටත් ඇති අත්දැකීම්. මම ලංකාවේ අවුරුදු 10කට 11කට කාලයක් වයිස් චාන්සලර් වැඩ කරලා තිනවා. ඉතින් ඒ දවස්වල අපි දන්නවා මේ උඩින් බෝම්බ දානවා, කොළඹ බෝම්බ පුරනවා, බස් එනවා, කෙලින්ම ලෙඩ්ඩු එකපාර එන්නේ 100 200. ඒ වගේම මට මතකයි යුද්ධවරච්චි කාලේ මං හිතන්නේ 2007-08 කාලේ අපි සේවය කරා. කියන්නේ අපි අර
යනවා මේ මේ හෙල්ත් කැම්ප් කරන්න ඔය වවුනියාවේ යුද්ධ පැවතිච්ච ඒරියා එකට වෙල්ලමුල්ලේ වයිකල් එතකොට එක මන්නාරම කිට්ටු වෙන්න ඒ ඒ යනකොට අපි අපි වැඩ කරේ ඒ කියන්නේ මේ කන්ටේනර් ඇතුලේ ඉතින් ඒ ලෙඩ් වෙනවා දහස් දහහක් විතර එනවා ලෙඩ් එක පාරම ඇවිල්ලා අපි කන්ටේනර් එක ඇතුලේ ඉඳන් අපි බෙහෙත් දෙනවා ඉතින් හැබැයි අපිට ඒ කියන්නේ මම මගේ වචන වලින් කියනවා නම් මං කියන අර ජංගල් මෙතඩ් එක ඒ වගේ අපේ ආවෙනික ක්‍රමයකින් අපි මේ ලෙඩ්ුන්ට ප්‍රතිකාර කරා ඔක්කොම ඒ කියන්නේ ලෙඩ්ු අපි මං දැක්කා අපි මේ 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 අපේ වෛද්‍යවරු ඩිලිවරි සිටම් කරාවා ඒ වගේම වෛද්‍ය අපි කියන්නේ සර්ජරිස් කරා ෆීල්ඩ් එකේ යුද යුද්ධ ෆීල්ඩ් එකේ ඉඳගෙන දැන් එංගලන්තේ ගත්තොත් එහෙනම් එංගලන්තේ තියෙන ගොඩක් වෙලාවට අපි ගොඩක් දේවල් ડોකියුමන්ට් කරන්න ඕනේ එහෙම නැත්නම් අපි දේවල් ලියන්න තමයි තියෙන්නේ ගොඩක් ඒ කියන්නේ ලෙඩ් අපි බලන ප්‍රමාණය අඩුයි ඒනට අපි ගුණාත්මක වශයෙන් අපි හැම ලෙඩෙක්ගෙනම බලන ප්‍රමාණය ඒ කියන්නේ ගුණාත්මක භාවය වැඩි දැන් උදාහරණයක් විදිහට තව මම කියන්නම් අපි සායනික වල නැත්නම් ක්ලිනික්ස් වලට ලෙඩ් ගත්තොත් අපි ලංකාවේ ක්ලිනික් එක සමානලට ලෙඩ් බලන 80ක් විතර සමානලට 100ක් විතර එනවා එක ක්ලිනික් එකකට අපි මේ 100ම කොහොම හරි බලනවා ලෙඩ් හරවලා යවන්නේ නැහැ ලංකාවේ දැන් එංගලන්තේ තත්ත්වය වෙනස් මොකද ක්ලිනික් එක බුක් කරන්න ඕනේ එතකොට බුක් කරන එකේ පාලනේ වෛද්‍යවරයා සතුව නැහැ ඒක තියෙන මැනේජ්මන්ට් එකට එතකොට එක ලෙඩෙක් සඳහා ඒක ලබා දෙන කාලේ පැය භාගයක් නම් ක්ලිනික් රූම් එක අපි උදේ පැය 4ක් බුක් කරොත් අපිට ලෙඩ් 8 දෙනයි බලන්න පුළුවන් එතකොට ලෙඩ් 8 දෙනෙක්ට වඩා අපිට අපොයින්ට්මන්ට් දෙන්න බෑ ඉතින් ඒගොල්ලෝ බලාපොරොත්තු නැහැ බෑ මේ පැය භාගය ඇතුළත අපි ලෙඩ හොඳට ගුණාත්මක වශයෙන් බලනවා කියන එක ඒ වගේ මම කියේ අපි එතකොට මෙහි අපි ලෙඩෙක්ට අපොයින්ට්මන්ට් එකක් දෙන්න ස්මාරට ලෙඩට වේටින් ලිස්ට් එකක් ඉන්න වෙනවා ජීපී කෙනෙක් රිෆර් කරපු ලෙඩෙක් ඉස්පිරිතාලේ ක්ලිනික් එකක බලන්න ලෙඩට ස්මාරට මාස 6කට වැඩි කාලයක් ඉන්න වෙනවා වේටින් ලිස්ට් එක ඒ ඒ වගේ අර හදිසි අවස්ථාවක එහෙම නැත්නම් ඉමර්ජන්සි එකක නැත්නම් ලෙඩ් සංඛ්‍යා වැඩි වෙච්ච අවස්ථාවක ඩීල් කරන්නේ කොහොමද කියන එක ඒක හැකියාව මේ වගේ සිස්ටම් එකක නැහැ ඉතින් ඕක තමයි මම දකින මූලිකම දුර්වලතාවේ ලංකාවේ සිස්ටම් එක මම හැමදෙස්ම කියන්නේ ඒක ඩයනමික් කියලා මොකද ඒක අපි එක එක දේවල් වලින් බැට කාලා පහුගිය අවුරුද්දේ ඇතුළත අපි පුරුදු වෙලා තියෙනවා ඒ කියන්නේ අපිට ලෙඩ්ඩු 200ක් 500ක් ආවත් ඉස්පිරිතාලේට ඩපු ගමන් මට මතකයි ඔය ආහාර විෂ වෙලා එහෙම නැත්නම් ඇක්සිඩන්ට් වෙලා බස් ඇක්සිඩන්ට් වෙලා ලෙඩ්ඩු එකපාරම හොස්පිටල් එකට එනවා 100 200 ස්මලට ස්කෝල පිටින් එනවා ගාමන්ට් ෆැක්ටරි වල වැඩ කරන සේවකයෝ ආහාර විෂ වෙලා එකපාර 200ක් 300ක් එනවා ඒ වුණාට අපිට ඒක හෑන්ඩල් කරගන්න එහෙම නැත්නම් අපිට පාලනය කරගන්න පුළුවන් මොකද අපේ වෛද්‍යරු දන්නවා ටක් ගාලා කාලය කළමනාකරණය කරගෙන අත්‍යවශ්‍ය ලෙඩුන්ට ඉස්සෙල්ල ප්‍රතිකාර කළා ඒ වගේ අපි කියන ට්‍රයජ් කරගන්න දාන්න එංගලන්තවල ඇදින් මේක කරන්න අමාරුයි මොකද අපි ගොඩක් ડોකියුමන්ට් කරන්න ඕනේ කියන්නේ හැමදේම සිස්ටම් එකකට දාන්න ඕනේ කම්පියුටර් එකට එන්ටර් කරන්න ඕනේ බෙහෙත් දෙන එක ඉඳන් එතකොට අපිට ඒවට වැය වෙන කාලය වැඩි නිසා අපිට ලෙඩ්ඩු ලොකු ප්‍රමාණයකට එකපාර සේවය කිරීම හැකියාව නැහැ නමින්ද පිපුනේ මල්මාන විකාලේ
මගේ පහන් කරුව කොහේ සිටද ආවේ පායා जलाशय उबकानमिंद पिपुने मलमान विकावे उबद मगे पालू मावते सिहन विले मिलू पुले पतू जलासे उबकान मिंद पिपुने मलमान विकावे සංගතයට දරුණු ලෙසටම ගොදුරු වුණ රටක් තමයි එංගලන්තය. මෙහිදී මතුවන ප්‍රධානම කාරණයක් තමයි කොතරම් දියුණු වෛද්‍ය තාක්ෂණ සහිත රටක් වුණත් මේ වසංගතය හැමුවේ යම් පසුබෑමකට ලක් වෙලා තියෙනවා කියන එක. ඔබ ශ්වසන රෝග සම්බන්ධව කටයුතු කරන වෛද්‍යවරයෙක් විදිහටත් ඒ වගේම එංගලන්තයේ දෙන්න සේවය කරන නිසාත් මේ කාරණය සම්බන්ධව යමක් සඳහන් කිරීම වැදගත් කියලා හිතනවා. अतरम मम हितना मेक वेदगत सह कालोचित प्रश्न किल अब मट चुपटक विलादेन मे प्रश्न उत्तरे दिन मेके मे उत्तरे कलिम हो मेकट ओ सह नह के पिल तुरा मे मट दिन तीन मुकुद मे मेक प्रश्न तरमट म संकीर्ण पशुभा मेकट लकुनाद किल हो ओ एक तनक दि थव तनक दि नह तरह मंग मेक फुडक मंग विलावर विस्तर करना मे कोविड 19 हिंद वे बलपैम सौख्यांश वितराक निमेवे सौख्य वितराक मेक देशपालन में वशे आर्थिक वशें ये समाज वशें नु मेक मिनी जीवित बलपैव एक मेके विविध पति कड़वाएन इथिंग मम मेक पुलवंतरा सौख्य පැතිකඩ පමණක් විස්තර කරන්න උත්සාහ කරන්න මොකද ඒක මට අදාළ ශාස්ත්‍රයේ ඉඳ මම ශ්වසන රෝග සම්බන්ධ වෛද්‍යවරයෙක් වශයෙන් කටයුතු කරන නිසා මට ඒක ගොඩක්ම අදාළ පැති විතරක් මම කතා කරන්න උත්සාහ කරන්න ඉස්සෙල්ලා මම පොඩි දෙයක් වෛරස් ගැන කිව්වොත් ඕනම වෛරසයක් ගත්තොත් COVID-19 නෙමේ ශ්වසන රෝග සම්බන්ධයෙන් පැතිර යන වෛරස් ගත්තොත් එන්නත් අපි ගමේ ගොඩේ භාෂාවෙන් කියන්නේ හෙම්බිරිසාව කියලා එතකොට මේ වගේ වෛරස් වෛරස් රෝගයක් ගත්තොත් මේකේ වෙන දේවල් කීපයක් තුන. ඒ කියන්නේ එකක් තමයි වෛරසය ආසාදනය වෙනවා. ඊට පස්සේ
අපි මේකට ප්‍රතිශක්තියක් ඇඟි අපි ඩෙවලොප් කරනවා. එතකොට මේ ප්‍රතිශක්තිය එන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එක්ක වෛරසයේ ස්වභාවිකව අපිට ආසාදිනේ වෙලා එන්න පුළුවන්. එමෙ නැත්නම් අනිත් පැත්තෙන් එන්නතක් මගින් අපිට මේ ප්‍රතිශක්තිය ඇඟට ලබා දෙන්න පුළුවන්. එතකොට දැන් COVID-19 වලට ආවොත් තාම එන්නතක් අපි ගාව නැහැ. එතකොට අපිට මේ වෛරසයට ප්‍රතිශක්තිය ලබා ගැනීම හැකියාව තියෙන මේ වෛරසය ආසාදිනේ වීමෙන් පමණයි. එතකොට ඒ වගේම තව පොඩි දෙයක් කිව්වොත් ඕනම වෛරසයක් ගැන ඕනම වෛරසයක් අපිට ඇඟට ආසාදිනේ වුණාම බහුතරයක් කට්ටිය රෝග ලක්ෂණ පෙන්වන්නේ නැහැ. තව කොටසක් රෝග ලක්ෂණ පෙන්වනවා. කියන්නේ අපි කියමු කිවිසුම් යාම හරි නහයෙන් හොටු දියර ගැලීම උණ ඒ වගේ රෝග ලක්ෂණ පෙන්වනවා. ඊට පස්සේ තව කොටසක් මේ රෝග ලක්ෂණ පෙන්වන කොටසෙන් ඉතාම සුළු පිළිසක් රෝහල් වලට ඇතුළත් වෙන්න තරම් දරුණු වෙනවා. රෝග ලක්ෂණ ටිකක් සැර වෙනවා. තව ඉතාම සුළු කොටසක් මිය යනවා. ඒතර මේක ඕනම වෛරසයකට සාධාරණයි. කියන්නේ ඕනම වෛරසයකට අපිට ඇඟට ආසාදිනේ වෙන්න පුළුවන්. ආසාදිනේ වල රෝග ලක්ෂණ පෙන්වන්න පුළුවන්, නොපෙන්වන්න පුළුවන්. රෝග ලක්ෂණ පෙන්වන අයගේ එක දරුණු වෙන්න පුළුවන්. ඒ දරුණු වෙලා කට්ටිය සමහර ලාට හොඳ වෙන කොටසකුත් ඉන්නවා. ඉතාම සුළු පිරිසක් මිය යනවා. ඉතින් COVID-19 වල තියෙන්නේ මේ සීක්වල් එකම තමයි. නැත්නම් මේ ක්‍රියාපටිපාටිම තමයි තියෙන්නේ. ඒකට ඇයි අපි ඒකට බය වුනේ? බය වුනේ මේක වේගෙන් ඇඟේ පැතිර මේක මිනිස්සු අතර වේගෙන් පැතිර ගියා. ඒ වගේම මේකේ 3%ක මෝටලිටියක්. ඒ කියන්නේ මරණ සිදු කිරීමේ හැකියාවක් තියෙනවා. 100 දෙනෙක් ආසාදිනේ වුණොත් අපි මේක උපකල්පනය කරනවා. අපි හරියටම දන්නේ නැහැ 3 කියලා. අපි හිතන්නේ ඊට වඩා අඩු වෙන්න ඕනේ කියලා. 3% කියලා ගමු අපි. 3ක් දැනට අපි කැල්කියුලේට් කරලා තින්නේ මේ විදිහට. එතකොට 3% 100ක් ආසාදිනේ වුණොත් 3 දෙනෙක් විතර මේ යන්න හැකියාව තියෙනවා. එතකොට ඒක ටිකක් ලොකු අගයක්. එතකොට අපි තියෙන ප්‍රශ්නේ ලා වේගෙන් පැතිර යන වෛරසය විශේෂයෙන් ශ්වසන පද්ධතිය ආශ්‍රිත මේ 3% ඒ කියන්නේ අපි ගමු ලෝක ජනගහන ඉන්නවා බිලියන 7.8. එතකොට බිලියන 7.8 න් අපි 3% කියන්නේ ලොකු ගහනක්. අපි 1% කියලා ගත්තොත් 1% කියලා ගත්තොත් අපි තුන් බිලියන 100ක් ජනගහන ඉන්න රටක බිලියනයක් මිය යනවා. බිලියනයක් 1% කියලා ගත්තොත්. එතකොට මේක ලොකු ගාණක්. එතකොට අපි ගත්තොත් එංගලන්ත ඉන්නවා මිලියන 67ක්. චීනේ ගත්තොත් ඉන්නවා මිලියන 1400ක් විතර. ඒ කියන්නේ බිලියන 1.4ක්. ඉන්දියාවෙත් ඒ හා සමාන ගාණක් ඉන්නවා. මිලියන 1400ක්. එතකොට කොච්චර කොටසක් මිය යන්න ඕනද? විශාල ප්‍රමාණයක්. අපිට හිතා ගන්න බැරි තරම් ප්‍රමාණයක් මිය යන්න ඕනේ. එතකොට දැන් මම අර කලින් ගියා වෛරස් එකකින් අපිට බේරෙන්න විදියක් නැහැ. කියන්නේ හැංගිලා බේරෙන්න බෑ. විශේෂයෙන් ශ්වසන පද්ධතිය ආශ්‍රිත වෛරස් වලින් අනිත් වෛරස් වලින් හරි දැන් අපි කියමු AIDS වෛරසය අපිට බේරෙන්න පුළුවන්. මොකද ඒක අපි දන්නවා කොහොමද බේරෙන්න ඕනේ කියලා. ලේවලින් බේවෙන් බෝ වෙන්නේ ඒ වගේම ලිංගික ක්‍රියාකාරකම් වලින්. එතකොට අපි ඒ දෙයින් වැළකීලා අපිට බේරෙන්න පුළුවන්. නමුත් ශ්වසන රෝග වෛරස් එකකින් අපිට බේරෙන්න බෑ ඇත්තට. මොකද මේ කිවිසුම් යනකොට කහිනකොට කෙලවිසි වෙනකොට මේ ඩ්‍රොප්ලට්ස් වලින් මේක කෙලබිඳිති වලින් මේක පැතිරෙනවා. හැබැයි දැන් අපිට තියෙන චැලෙන්ජ් එක එහෙම නැත්නම් අපිට තියෙන අභියෝගය ඇවිල්ලා මේක මං කියන්නේ කලින් වේගෙන් පැතිරෙනවා කියලා. ඒ වගේම 3% විතර මරණ සිදු කිරීම හැකියාව තියෙනවා. ඒතකොට මේ ලෝකේ ඉන්න ඔක්කොම ජනගහනේ මං අර කිව්ව අපි කියන ගාණ ඒ කියන්නේ එහෙම නැත්නම් බිලියන 7.8 3% එකපාර මිය ගියොත් අපිට මොකද වෙන්නේ? මේක අපිට ලොකු බලපෑමක්. ඒ කියන්නේ අපේ ප්‍රධාන වශයෙන් අපේ ස්පිරිතාල අපේ ලෙඩුන්ගෙන් පිරලා ඉතිරලා අපිට ඇඳන් නැති වෙනවා. එතකොට අපිට වෙන්නේ බේර ගන්න තියෙන ලෙඩුන්ට ප්‍රතිකාර කිරීමේ හැකියාව නැති වෙනවා. උදාහරණයක් විදියට අපි ගත්තොත් මේ ලෙඩුන්ගෙන් හොස්පිටල් පිරලා ගියොත් හෘද ආබාධ වලින් එන ලෙඩුන්ට ප්‍රතිකාර කරන්න බැරි වෙනවා. වැටිලා කරලා ඇක්සිඩන්ට් වෙලා අස්ථි බිඳීම් වෙන ලේ ගැලින් වලින් එන ලෙඩුන්ට ප්‍රතිකාර කරන්න බැරි වෙනවා. එතකොට මේක තමයි අපිට ආව තර්ජනය. එතකොට මේක අඩු කරන්න මේක නවත්තන්න අපිට කරන්න පුළුවන්කම තිබ්බේ රෝහල් වල තියෙන බෙඩ්ස් ගන්න ඔක්කොම අපි ගණනය කළා මේ ලෙඩු ලෙඩ වෙන වේගය අඩු කරන්න ක්‍රමවේදයකට යන එක. එතකොට ඒක තමයි අපි කරන්නේ මේ ලෙඩේ ට්‍රාන්ස්මිට් වෙන එක. එහෙම නැත්නම් තව කෙනෙක්ගෙන් තව කෙනෙක්ට සම්ප්‍රේෂණය වීම අඩු කරන්න, වේගය අඩු කරන්න. මේක අපි හොඳට මතක තියාගන්න. වේගය අඩු කරනවායි රෝගය සම්පූර්ණයෙන් නවත්වන එක ගැන දෙක. මේ රෝගය සම්පූර්ණයෙන් නවත්වන්න බෑ. ඒ කියන්නේ කවදා හරි අපිට මේ ලෙඩේ හැදෙනවා. අපිට තමයි මේ ලෙඩේ අපිට ආසාදෙනවා. වෛරසය අපිට ආසාදෙනවා. මොකද අපි කවදා හරි මේකට ප්‍රතිශක්තිය අපි ඩෙවලොප් වෙන්න ඕනේ.
එතකොට අපි කරන්නේ මේ ලෙඩේ සම්ප්‍රේෂණයන වේගය අඩු කරන්න තමයි ඔය ගත්ත ක්‍රියාමාර්ග බැරිය මෙතඩ්ස් සෝෂල් ඩිස්ටන්සිං කියන දේවල් ගොඩක් දේවල් අපි සමාජගත කරේ. එතකොට අපිට එකපාර මිනිසු ලෙඩ වෙන්න මිනිසු ටික ටික ලෙඩ වෙන්නේ. එතකොට අපේ ලෙඩ්ඩු සඳහා තියෙන ඇඳන් පිරෙන එක නවතිනවා. අපේ හෙල්ත් සිස්ටම් එකේ ධාරිතාව උපරිමයට එනෙම නවතිනවා. ඒක තමයි ලෝකෙ කොහෙත් ක්‍රියාත්මක වෙන න්‍යාය. එතකොට මෙතනදී වැදගත්ම අනිත් කාරණය තමයි එතකොට මේක නවත්තන්න බෑ කියන එක. ඒ කියන්නේ මේක අපිට හැංගිලාවත් මොනවත් කළා මේකෙන් බේරිලා ඉන්න බෑ. හැබැයි ලෝකේ ජනගහණය 85ක් 90ක් විතර මේකට ප්‍රතිශක්තිය දුන්නට පස්සේ මේ වෛරස් එකට පණ නැති වෙනවා. ඒ කියන්නේ වෛරස් එකට ක්‍රියාමාර්ගය ගන්න බෑ. මොකද මේක ශරීරවල තියෙන්නේ. එතකොට ලෝකේ තියෙන මිනිස්සු 85ක ශරීර මේ වෛරස් එකට ඇටෑක් කරාම මේ වෛරස් එකට ඉන්න දන්න නැති වෙනවා. එතකොට වෛරස් එක අපිට සාමාන්‍ය සීසනල් ෆ්ලූ එකක් වගේ වෙලා මේ රෝග ඇති කිරීමේ හැකියාව අඩු වෙලා යනවා. එතකොට ඒ තත්ත්වෙට එන්න අපි මං කිව්වේ මේක මැරතන් එකක්. ඒ කියන්නේ ලෝකේ 80ක් 90ක් එකපාර ලෙඩ වෙන්නේ එක නවත්තන්න තමයි මේ ගන්න ක්‍රියාමාර්ග ඔක්කොම අරන් දෙන්නේ. එතකොට අරගෙන අපි කරන්නේ ටික ටික මිනිස්සු ලෙඩ වෛරසය ආසාදනය වීමට ඉඩ සලස්සනවා. එතකොට ඒකෙන් 3% විතර මරණ සිදු කිරීම හැකියාවක් තියෙනවා. එනකොට 100% අපි අමතක කරන්න හොඳ නැහැ. 97%ක් හොඳ වෙනවා. ඊටත් වැඩි ප්‍රමාණයක් ඇත්තටම. එතකොට මේ තත්ත්වෙ උඩ මේ කොහොමද අපි එංගලන්තයට බලපෑවේ කියන එක මම විස්තර කරොත් එංගලන්තයේ කියන රටේ මං කිව්වේ සෞඛ්‍ය විතරක් නෙමෙයි දැන් මේ පොලිසි හදන අය කියන්නේ මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක නීති රීති ක්‍රියාත්මක කරන අය ඒකොල්ලෝ මේකේ රාජ්‍ය ප්‍රතිපත්තිය යම් කිසි සමතුලිතතාවයකට එන්නේ. ඒ කියන්නේ අර මං කිව්ව කලින් කිව්ව ආර්ථිකය කඩන් වැටෙන්නේ නැති වෙන්න මිනිසුන්ගේ සමාජීය ප්‍රශ්න ඇති වෙන්නේ නැති වෙන්න. ඒ වගේම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ බෙඩ්ස් ගන්න පිටිරලා නැත්නම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කඩාන වැටෙන විදිහට කරන්නේ ඒකලන්ට තීරණ ගන්න උනා. එතකොට මේ තීරණවල සාර්ථකත්වයේ මනින්න එකපාරම දැම්ම ඉන්ඩිකේටර්ස් නැහැ. මේක අපිට බලන්න වෙන්නේ තව වුරුදු 5-6කට පස්සේ ඇත්තට. මේ කියන්නේ මේ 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 මේකේ කියන්නේ හැම පැත්තම බලන්න ඕනේ. මේක කලින් කිව්ව හැම පැති කඩම්ම තියෙනවා කියලා. ඉතින් එතකොට තමයි මං කිව්වේ එංගලන්තයේ පසුබෑමකට ලක්ුණාද කියන එකට උත්තරේ මම වෙලාකට දැකින්නේ 20,000ක් ඒ කියන්නේ 30,000ක් මරණ සිදු වුණා කියන එක ඉතාම අඩු කාලෙදී එක ලොකුම ගාණක් නෙමෙයි. මොකද සාමාන්‍යයෙන් මෙහි ශ්වසන රෝග වලින් වසරකට මිය යන ගාණ 105,000ක් වෙනවා. වින්ට එකේ 105,000ක් මිනිස්සු මැරෙනවා ශ්වසන රෝග වලින්. එතකොට 30,000 කියන්නේ මේක අපි ගණන් හදපු ඉඳ අපිට ලොකු ගාණක් වගේ පෙවුනට ඇත්තටම අපි අනිත් ශ්වසන රෝග වලින් මිය යන ප්‍රමාණය ගණන් කරොත් ඒක එක මිට වඩා විශාල ප්‍රමාණයකින් වැඩි. එතකොට එකයි මම කිව්වේ මේක අපි එක පැත්තකින් අපි උලුප්පල පේනවා. මොකද අපි මේව ගණන් කරන හින්දා. අනිත් පැත්තෙන් ගත්තාම මේක ඒ කියන්නේ රෝග සෞඛ්‍ය විතරක් නෙමේ අනිත් පද්ධති මිනිස්සුන්ගේ සමාජය මිනිස්සුන්ට එළියට යන්න බැරිනකොට මිනිස්සුන්ට කොච්චර විෂාදීය මානසික රෝග ආතතිය ඇති වෙනවද ඒ වගේම ළමයින්ගේ ඉස්කෝල නැති වෙනකොට අධ්‍යාපනය කොච්චර කඩන් වැටෙනවද ආර්ථික වශයෙන් කර්මාන්තශාලා වැහුවාම ආර්ථික ප්‍රශ්න කොච්චර එනවද කියන එක මේ ඔක්කොම බැලන්ස් එකට එන්න ඕනේ සමතුලිතතාවයකට එන්න ඕනේ. එතකොට ඒකින්ද මෙහෙ ප්‍රතිපත්තිය මම හිතන්නේ රාජ්‍ය ප්‍රතිපත්තිය ඇවිල්ලා මිනිස්සුන්ට වෛරසයේ ආසාදනයට ඉඩ දෙනවා යම් කිසි ප්‍රමාණයකට සෞඛ්‍ය පද්ධතිය කඩා වැටෙන්න නොදී. ඒ කියන්නේ සෞඛ්‍ය පද්ධතියට ලෙඩ්ඩු ගලායමේ හොඳ උදාහරණයක් ඇවිල්ලා ලෙඩ්ඩු දැන් මේ වෙනකොට ලෙඩ්ඩු හොස්පිටල් වලට එන එක ටිකක් අඩු වෙලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ අර ලොක්ඩවුන් එක පොඩ්ඩක් ලේසි කරනවා මිනිස්සුන්ට පොඩ එළියට යන්න. එතකොට ආය ටිකක් මිනිස්සු ආසාදනය වෙනවා. එතකොට ඒකෙන් කොටසක් නියන අපිට මේ මියන එක නවත්තන්න බෑ. මම කියන්නේ දැන් 3% මෝටිලිටි එකක් ලෙඩකට තියෙනවා නම් මේ ලෙඩේට බෙහෙතකුත් නැත්තම් ලෝකෙන් 3% එහෙම නැත්තම් එකහමාරක් දෙකක්වත් ලෝකෙ මිය යන්න ඕනේ. හැබැයි මේක වෙලා තියෙන්නේ මේක එක රයින් මිය යන්න බෑ. එහෙම ගියොත් අපිට ලෝකෙට ප්‍රශ්නයක්. ඒකට අපිට මේක අඩුම ගානේ මැරතන් එකක් වගේ මේක ස්ප්‍රින්ට් එකක් නෙමෙයි මේක මැරතන් එකක් වගේ හිමින් මේ ලෝකෙ ඉමුනිටි එක ඩිවලොප් වෙනකල් අදගෙන යන්න ඕනේ. එහෙම නැත්තම් වෛරස් එන්නතක් එනකල් මේක අදගෙන යන්න ඕනේ. ඉතින් ඒ එහෙම ගත්තාම මම හිතනවා එංගලන්තයේ රාජ්‍ය ප්‍රතිපත්තිය යම්තාක් දුරකට අර මම කිව්ව කලින් කිව්ව හැම අංශෙම බැලන්ස් වෙන විදිහක් නැත්නම් සමතුලිතතාවයකට එන විදිහක තියෙනවා කියලා. ඒ කියන්නේ අපේ හෙල්ත් සිස්ටම් එක කඩන් වැටීමට ඉඩ දුන්නේ නැහැ ඉඩ කඩන් වැටුනේත් නැහැ.
අනිත් ක්ෂේත්‍රත් යම් තාක් විදිහට බැලන්ස් එකේ ගෙනියනවා කියන මතේ මම ඉන්නේ. එතකොට මම කියන්නේ දැන් මේක පසුබෑමකට ලක්ුණාද කියන එකට ඔව් කියන පිළිතුරකුත් තියෙනවා. ඒක මම විශේෂයෙන් දකින්නේ මේ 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 පේන සංඛ්‍යා ලේඛනත් එක්ක. මොකද එකක් එකට මම කියන්නේ එකක් ඇවිල්ලා අපි දැන් එංගලන්තේ දවසකට පරීක්ෂණ කරනවා ලක්ෂයක් ටෙස්ට් කරනවා. එතකොට ලක්ෂයක් දවසකට ටෙස්ට් කරනකොට රෝගීන් හඳුනා ගැනීමත් ඉතා වේගෙන් ඉහළ යනවා. එතකොට රෝගීන් මිය යනකොට සමහරලාට මේගොල්ලන්ට කොවිඩ් ගොඩට වැටෙනවා මේ මිය යන ලෙඩ. අපි කොවිඩ් පරීක්ෂණය කරනකොට අපි සමහරලාට හිතනවා මේ ලෙඩේ හෘදය ආබාධයකින් මිය ගියත් කොවිඩ් පොසිටිව් නම් එතකොට කොවිඩ් මරණයක් විදිහට මේ ලෙඩාව කවුන්ට් වෙනවා. එතකොට ඒකින්ද සමහරලාට පොඩ්ඩක් මේක ඉලිප්පිල පේනවා වෙන්න පුළුවන් එකක්. දෙවැනි එක ඇවිල්ලා අර මම කිව්වේ අපේ ඉන්න ලෙඩ්ඩුන් එක නැත්තම් හොස්පිටල් එකෙන් එළියේ ඉන්න රෝහලෙන් පිට ඉන්න සාමාන්‍ය රෝගීන්ගේ රටාව ගත්තොත් ඒ කියන්නේ මොන වගේ රෝගීන්ද අපිට ඉන්නේ කියලා ගත්තොත් වයසක රෝගීන් ඉන්නවා බහුතරය. ඒ වගේම ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග තියෙන ක්‍රොනික් කියන එහෙම නැත්තම් නිදන්ගත රෝග තියෙන රෝගීන් විශාල සංඛ්‍යාවක් ඉන්නවා. එතකොට මේ අය මේම වෛරසයෙන් මියන්න තියෙන චාන්ස් එක එහෙම නැත්තම් සාමාන්‍ය කෙනෙක්ට වඩා දරුණු රෝග ලක්ෂණ ඇති කිරීමේ දරුණු රෝග ලක්ෂණ ඇති වීමේ හැකියාව වැඩි. ඒ හින්දා අර මෝටලිටි එක සාමාන්‍යයෙන් වැඩියෙන් පේනවා. හොඳම උදාහරණ මම කියන්න අපි කියන ලං ෆයිබ්‍රෝසිස් කියලා කන්ඩිෂන් එකක් තියෙනවා. මම මගේ ශිෂ්‍යට අදාළව කතා කරන්න ඒ කියන්නේ ලං ෆයිබ්‍රෝසිස් ඉන්න ලෙඩ්ඩු ලෝකෙ හැමතැනම ඉන්නවා විශේෂ හේතු ඉන්න. එතකොට මේ ලෙඩෙක් අපි ගත්තොත් තුන්වෙනි ලෝකයේ රටක ගත්තොත් මේ ලෙඩෙක්ට වයස 40න් මේ ලං ෆයිබ්‍රෝසිස් එක ආවොත් මේ ලෙඩෙක් ගොඩක් වෙලාට වැඩිම ඕනනම් අවුරුදු 40න් ආව කෙනෙක් අවුරුදු 45ක් 50ක් වෙනකල් ජීවත් වෙයි මේ ලෙඩ මිය යනවා. මොකද ඒ තියෙන ප්‍රතිකාර ක්‍රම වල තියෙන අවේලබිලිටි එක තුන්වෙනි ලෝකයේ රටක. මම ලංකාව කියලා ගන්නකො මොකද මම ලංකාවේ වැඩ කරලා තියෙන නිසා මම ලංකාවේ තියෙන දේවල් ගැන පොඩි අවබෝධයක් තියෙනවා. එතකොට අපිට ලංකාවේ මේ වගේ ලෙඩෙක්ට අපිට සමහර වෙලාවට කරන්න දෙයක් නැහැ. අපිට තියෙන ලෙඩාට කියන්න මේ වගේ ලං එක සවුත් වෙලා තියෙන්නේ. ඉතින් අපිට මේ මීට වඩා දෙයක් කරන්න බෑ කියන එක. එතකොට අපි එංගලන්තයේ වගේ රටක් එහෙම නැත්නම් යුරෝපයේ සල්ලි තියෙන රටක් අපි ගත්තොත් ඕස්ට්‍රේලියාව එංගලන්තයේ වගේ සල්ලි තියෙන රටක් ගත්තොත් මේ රටවල මේ ලෙඩ්ඩුන් තව අවුරුදු 30ක් 20ක් ජීවත් කරනවා. කොහොමද මේගොල්ලන්ට අපිට දෙන්න පුළුවන් ගෘහස්ත ඔක්සිජන්? ඒ කියන්නේ ගෙදර ඔක්සිජන් සපයනවා මේ ලෙඩ්ඩුන්ට මැෂින්ස් වලින් අපි කියන කන්සන්ට්‍රේට් එකක් හරහා අර ඔක්සිජන් ගෙදර සපයනවා. ඒ වගේම වෙන්ටිලේටර්ස් එහෙම නැත්නම් කෘත්‍රිම ශ්වසනය ලබා දෙන පෝර්ටබල් මැෂින්ස් තියෙනවා. ඒ කියන්නේ අපි කියනවා හෝම් NIV කියලා. එතකොට ඒ මැෂින් එක දාලා පේෂන්ට් උස්ම ගන්න පුළුවන් ගෙදර ඉඳන්. එතකොට මේ වගේ පහසුකම් හින්දා මේ ලෙඩා තව වැඩිපුර අවුරුදු 20ක් 25ක් ජීවත් වෙනවා. එහෙම නැත්නම් ලයිෆ් එක්ස්පෙක්ටන්සි එක වැඩි වෙනවා. එතකොට මේ වගේ තැනකදී මේ අවුරුදු 40න් මිය යන තින ලෙඩා තව අවුරුදු 25ක් 30ක් ජීවත් වෙනකොට මේ වගේ වෛරස් තත්ත්වයක් අහම මොකද වෙන්නේ? මේ ලෙඩ්ඩු මේකට ගොදුරු වෙනවා. මොකද මේ ලෙඩ්ඩු ගොඩක් වල්නරබල්. එතකොට ඒ හින්දා සාමාන්‍යයෙන් මේ අවුරුදු 40න් මැරෙන්න තියෙන ලෙඩා සමහරවිට අවුරුදු 60න් 65න් මැරෙනවා වෛරස් එකෙන්. එතකොට වෛරස් එකෙන් මැරෙන ලෙඩු ගාන වැඩි වෙන්න මේකත් හේතුවක් කියලා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මං සමරි එකට කිව්වොත් මං ටිකක් වෙලා ගත්තා. පසුබෑමකට ලක්ුණා කියන උත්තර දෙකක් තියෙනවා. එකක් ඔව් එකක් නැහැ. එතකොට මං නැහැ කියලා කිව්වේ ඇවිල්ලා මේක එක ශේෂ්ත්‍රයක් විතරක් අපිට ගන්න බෑ. ඒ වගේ මේකේ අපි නම්බර්ස් කවුන්ට් කරන්නේ කොවිඩ් ලෙඩ්ඩු විතරක් හින්දා අපිට සමහර අනිත් මරණවල ලොකුවට ඉලිප්පිලා පේන්නේ නැහැ. එතකොට මම ඔව් කියලා කිව්වේ පසුබෑමකට ලක් වුණා කියලා කිව්වේ ඇත්තටම එකක් ඇවිල්ලා මේ ලෙඩ්ඩුන්ගේ තියෙන විවිධත්වය එහෙම නැත්නම් ලෙඩ්ඩුන්ගේ තියෙන වයස වයසක පොපියුලේෂන් එක වැඩි. ඒ වගේම නිදන්ගත රෝග තියෙන පොපියුලේෂන් එක වැඩි විශේෂයෙන්ම ශ්වසන පද්ධතිය ආශ්‍රිතව. ඒ වගේම ඒ ලෙඩ්ඩු ජීවත් වෙන කාලය වැඩි බිකෝස් ඔෆ් ඒ කියන්නේ මේ මේ සෞඛ්‍ය පහසුකම් හින්දා. එතකොට ඒක නිසා මේ ලෙඩ්ඩු මියෑමේ කියා වැඩි. ඊට පස්සේ ඒක තමයි මම හිතන්නේ මට සමරයිස් කරන්න පුළුවන් මේ ප්‍රශ්නෙට උත්තරේ විදිහට.
එංගලන්තයේ තිබෙන වඩාත් ප්‍රතිඵලදායක ක්‍රමවේද ගත්තාම ඒවා අතුරින් සමහර ක්‍රමවේදයන් අපිට ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ අනුගත කරගන්නට පුළුවන්. දැනට මේ ආකාරයෙන් පහසුවෙන් ඒ වගේම සරලව අනුගත කරගන්නට පුළුවන් ක්‍රමවේද මොනවද? ඇත්තටම ප්‍රියංග ඔබතුමා මේ ප්‍රශ්නයෙන් අහපෙගෙන මම අවංකවම සන්තෝෂ වෙනවා. මොකද මං හිතනවා මගේ දායකත්වය ලංකාවට දෙනවා නම් මට දෙන්න පුළුවන් විශේෂ තැනක් තමයි ඒක කියලා. ඒකට උත්තරේ මං දෙන්න ඉස්සෙල් මං ඒක ප්‍රශ්නයේ කොටස් දෙකකට බෙදන්නම්. එකක් තමයි අපිට අනුගත කරගන්න පුළුවන් දේවල්, එකක් වෛද්‍යවරු සහ වෛද්‍ය කාර්ය මණ්ඩලයේ දියුණු කරන්න, දෙවෙනි එක ඇවිල්ලා වෛද්‍ය සේවා දියුණු කරන්න. එතකොට වෛද්‍ය කාර්ය මණ්ඩලය ගත්තොත් අපි දන්නවා වෛද්‍යවරයෙක් අවුරුදු 7ක් විතර විශ්වවිද්‍යාලයක පුහුණු වෙලා පිට වුණාට පස්සේ ලංකාවේ මෙම වෛද්‍යවරයාගේ ඉමීඩියට්ලි කියන්නේ වෛද්‍ය විද්‍යාලයෙන් පිටත් සමාජයට ගිය කමං දැනුම ඉතාම ඉහළ මට්ටමක තියෙනවා. ඒකට කාලයක් යනකොට මෙම වෛද්‍යවරුන්ට ඒ කියන්නේ දැනුම යාවත්කාලීන වෙන්නේ නැහැ. ඒ කියන්නේ හැමෝගෙම නෙමෙයි. එතකොට මේ දැනුම ටික ටික අඩු වෙලා යනවා. මොකද අපේ ලංකාවේ දැන් අපි කවුරු හරි වෛද්‍යවරෙක් පශ්චාත් උපාධියක් කරන්න තීරණය කරොත් හරි නැත්නම් වෙන්නේ අපි සාමාන්‍ය වෛද්‍යවරයෙක් විදිහට සේවය කරන්න ගත්තොත් මේ සාමාන්‍ය වෛද්‍යවරුන්ගේ දැනුම වෛද්‍ය උපාධිය ලබා ගත්තට පස්සේ ඇගීමකට ලක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ වෛද්‍යවරයා තවදුරටත් වෛද්‍ය සේවයේ යෙදීමට සුදුසුද කියන එක. එතකොට ඒකට අපි කියනවා රීවැලිඩේෂන් and appraisal system එක. ඒ කියන්නේ මං කියන්නේ ඒ වගේ සිස්ටම් එකක් දිනු රටවල තියෙන. ඒ කියන්නේ හැම අවුරුද්දකම අපි දැනුම කොහොමද අපි යාවත්කාලීන කරගත්තේ, එහෙම නැත්නම් මගේ වටේ ඉන්න මගේ අනිත් වෛද්‍යවරු මං ගැන මොකද්ද කියන්නේ, ෆීඩ්බැක් එක මොකද්ද, ඒ වගේ දේවල් යාමනේ වෙනවා වෛද්‍ය අධිකාරියෙන්, එහෙම නැත්නම් ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එකෙන්. ඉතින් මං හිතන්නේ ලංකාවටත් මේ වගේ සිස්ටම් එකක් ඕනේ. මොකද එතකොට තමයි අපේ ඒ කියන්නේ වෛද්‍යවරයෙක් විදිහට උත්සාහ කරන්නේ තමන්ගේ දැනුම දියුණු කරගන්න. අපි කියන්නේ CBD කියලා. ඒ වගේ appraisal system එකක් ලංකාවට අවශ්‍යයි. එකංක එක. දෙවෙනි කැවිල්ලා ලංකාවේ අනිකුත් වෛද්‍ය සේවාවට සම්බන්ධ අනිකුත් කාර්ය මණ්ඩලය, කියන්නේ හෙද කාර්ය මණ්ඩලය, භෞතික චිකිත්සකවරු, රසායනාගාර සහායක, ECG ටෙක්නිෂියන්ලා, ඒ වගේ ගොඩක් කට්ටි ඉන්නවා. ඒගොල්ලන්ට ක්‍රමවත් අධ්‍යාපනයක් සහ එම ඒගොල්ලන්ගේ ෆීල්ඩ් එක ඉහළට යාමට අවස්ථාව තියෙන්න ඕනේ, විශේෂයෙන් ෆාමසිස්ට්ලා. මොකද අපි දන්නවා දියුණු රටවල නර්සින් කන්සල්ටන්ට්ලා ඉන්න, ඒ කියන්නේ නර්සස්ලාගේ මාර්ගෙන් ඉහළට යන. ඒ වගේම ෆාමසි කන්සල්ටන්ට්ලා ඉන්න, ඒ කියන්නේ ඒගොල්ලෝ ඒකේ පශ්චාත් උපාධි කරලා ඒ වගේ ඒකෙන් ඉහළට යන. එතකොට මේ ඔක්කොම එක ලෙවල් එකක වැඩ කරන්නේ. ඉතින් අපි ලංකාවේ අපි මම මේක විවේචනය කරනවා නෙමෙයි, ගොඩක් වෙලාවට ලංකාවේ ප්‍රශ්න ඇති වෙන්නෙත් එතන. මොකද විශේෂඥ වෛද්‍යවරයා තමයි උඩින්ම ඉන්නේ, ඊට පස්සේ ඔහුගේ අනිත් වෛද්‍යවරු, ඊට පස්සේ සමහර තැන්වල, ඊට පස්සේ හෙද සොහොයුරිය, ජූනියර් නර්ස්ලා යට කනිෂ්ඨ කාර්ය මණ්ඩලයේ ඊට යටින් මේ කණ්ඩායම් අතර කෝඩිනේෂන් එකක් නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝගේ ලෙවල් එක තියෙන උඩින් ඉඳලා පහළට යන එක පාගන් ඉන්න සිස්ටම් එකක් තියෙනවා. මම හිතන්නේ ඒක අයින් වෙන්න ඕනේ. අයින් වෙලා හෙද නම් අපි කියනවා නර්සස්ලාට ඒකේ BSc හරි මොන හරි ඩිග්‍රී එක කරලා ඒකේ උඩට යන්න අවස්ථාවක් දෙන්න ඕනේ. ඒ තමන්ගේ ශාස්ත්‍රයේ විශේෂඥෙක් වීමේ හැකියාව ලබා දෙන්න ඕනේ. ඒක ඒක ඇතර මම ওই කාරණු දෙක මතු කරන්න කැමති. වෛද්‍ය කාර්ය මණ්ඩලය සම්බන්ධයෙන් අපිට ගන්න පුළුවන් දේවල් දිනු රටකින්. ඒතර වෛද්‍ය සේවාව සම්බන්ධයෙන් ගත්තොත් මූලිකම දේ මම දකින්නේ රිෆරල් සිස්ටම් එකක්. ඒ කියන්නේ ලංකාවේ අපි දන්නවා සමහරවිට ස්නායු රෝග වෛද්‍යවරු දියවැඩියාවට බෙහෙත් දෙනවා, විශේෂඥ වෛද්‍යවරු. මොකද හේතුව ඇවිල්ලා ලෙඩා තමයි තීරණය කරන්නේ මොන වෛද්‍යවරයාට දෙන්නේ කියලා. ලෙඩාට තියෙන තමන්ගේ දැනුමෙන් කවුරු හරි කියනවා අහවල් විශේෂඥ වෛද්‍යවරයාට කියලා පෙන්වන්න. ධනිය අමාරුවක් නම් තමන් තීරණය කරන රුමටොලොජිස්ට් යනවා. ඒ වගේ එහෙම නැතුව ඊට පස්සේ වෙන්නේ අර ඒ වෛද්‍යවරු තමන්ට අදාළ නැති ඒවටත් ප්‍රතිකාර කරන්න පටන් ගන්නවා. මේ නිසියාකාර යොමු කිරීම මාලාවක් නැති නිසා මතර රෙෆරල් සිස්ටම් එක නැති හින්දා මම හිතන්නේ ඒකට මූලික වශයෙන් අපේ ලංකාවේ GP සිස්ටම් එක අපි යාවත්කාලීන කරන්න ඕනේ. කළා ඒ හරහා
රිෆරල් එකක් මගින් එහෙම නැත්නම් ජෙනරල් ෆිසිෂියන් ලා දිනු කරන්න ඕනේ මුලදී ලෙඩු බලලා ට්‍රයාජ් කරලා අදාළ විශේෂඥ වෛද්‍යවරු ගාවට යොමු කරන්න. එහෙම සිස්ටම් එකක් එන එකත් ඉතාමත් වැදගත් ලංකාවේ වෛද්‍ය ශිෂ්‍යයා අනාගතයට කියලා මම හිතනවා. එතකොට ඊළඟ දෙවෙනි කාරණේ මම මතු කරන්න කැමති මේ තොරතුරු තාක්ෂණය කියන්නේ අපි දන්නවා දවසට එක්ස්රේ ෆිල්ම්ස් කීයක් සාමාන්‍ය රෝහලක ලංකාවේ විසි කරනවද කියලා. ඒ කියන්නේ අර ෆිල්ම් එකෙන්නේ. ඉතින් ඒ වගේම අපි දන්නවා රෝගියාගේ ඇඳ ඉහපත් බෙඩ් හෙඩ් ටිකට් කියන එක. එතකොට මේවා මේ කොළ ගොඩවල් මිටි. එතකොට ලේඛනාගාරයට ගියහම ලේඛනාගාරේ එන උඩට ගොඩ ගහලා තියෙනවා මිටි සංරක්ෂණය කරලා. ඇත්තටම මේවා අපි කියන්නේ මේවා ඩිජිටලයිස් කරන්න ඕනේ. මොකද ලංකාවේ අනිත් දැන් එංගලන්තේ ගත්තාම එක්ස්රේ ෆිල්ම්ස් ප්‍රින්ට් කරන්න නැහැ. සීටී එක්ස්රේ ඔක්කොම එන්නේ කම්පියුටර් ස්ක්‍රීන් එකට. මේක ලොකු තාක්ෂණයක් නැහැ. බොහොම සරල තාක්ෂණයක් තියෙන්නේ. එතකොට මේ අපිට සමහර දේවල් ඒ කියන්නේ පරිසරයට අපි ගොඩ ගන්න පත්තර පිටු එක්ස්රේ ෆිල්ම්ස් සීටී ෆිල්ම්ස් වගේ දේවල් අපිට ඉතාම කාර්යක්ෂමව ගබඩා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉඩ කඩත් ඉතුරු වෙනවා. ඒ වගේම පරිසරයටත් හිතයිෂි. එතකොට කෙනෙක් අහන්න පුළුවන් නෑ අපිට එච්චර ෆෝඩ් කරන්න බෑ කියන අපිට මේ වගේ ඩිජිටලයිස් කරන්න අපිට තාම අපි දුප්පත් කියලා. ඒක ඇත්තටම එහෙම වෙන්නේ නැහැ. මොකද හේතුව ඇවිල්ලා ලංකාවේ රෝහල් ගත්තාම ඉස්සෙල්ලා අපි දන්නවා අම්පාරේ මේ දේ කරලා තියෙනවා. ඊට පස්සේ මම දන්නවා දැනට ඒ ඩිස්ට්‍රික්ට් ජෙනරල් හොස්පිටල්ස් කියන ඒවා කියන්නේ සාමාන්‍ය පරමේ කුඩා ප්‍රමාණයේ හොස්පිටල් මේවා කරගෙන එනවා. දැන් අපි ලංකාවේ දන්නවා බැංකු මීට අවුරුදු 15කට 20කට කලින් බැංකුවල තිබෙත්තුම අපිට ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් දාලා සල්ලි ගන්න විදිහක් තිබ්බේ නැහැ. ඔන්ලයින් බැංකින් තිබ්බේ නැහැ. එතකොට අපි එදත් කීකී හිටියානම් මේ වගේ තාක්ෂණයක් අපිට ගේන්න බෑ කියලා. එහෙනම් අපි තාමත් අර ගොලේ අස්සම් කරලා පාස්පෝර්ට් දීලා බැංකුවේ කවුන්ටරෙන් සල්ලි ගන්න තත්ත්වෙ ඉන්නේ. ඉතින් මං කියන්නේ අපි මේ ඉස්සරහට යන්න ඕනේ. මම බැරි නැහැ. මේවා පුළුවන්. ඒ තාක්ෂණයේ සම්බන්ධ පුහුණු වෙච්ච අය ගෙනල්ලා ඒගොල්ලන්ගේ උපදෙස් ලබාගෙන මේවා දියුණු කරන්න පටන් ගන්න ඕනේ දැන්. එතකොට ඒක තමයි දෙවෙනි කාරණේ. ඊට පස්සේ මම තව තුන්වෙනි කාරණයක් මතු කරන්න කැමති පරීක්ෂණ නැත්නම් රිසර්ච් and quality improvement products කියන ඒවා. quality improvements project අපේ රටේ ටිකක් වෙනවා අඩුයි වෛද්‍ය ශාස්ත්‍රයේ. එතකොට අපි ඒවට පොඩක් මුල් තැන දෙනවා නම් විශේෂයෙන් රිසර්ච් වලට ලංකාව රිසර්ච් වෙනවා සෑහෙන්න. නැට ඒ වගේ අපිට අදාළ රිසර්ච් කියන්නේ අපි කොහොමද අපේ ක්වලිටි එක ඉම්ප්‍රූව් කරගන්නේ කියන්නේ අපිට මොනවාද තියෙන ප්‍රශ්න ඔඩිට්ස් වගේ දේවල් අපි කොහොමද රෝහලේ රෙඩ්ඩුන්ට හොඳ සේවාවක් ලබා දෙන්න අපි මොකද්ද කරන්න පුළුවන්. මේ වගේ ප්‍රොජෙක්ට් අපි දිරිමත් කරන්න ඕනේ. මොකද මේ රටවල හැම අවුරුද්දකම ඔඩිට්ස් ක්වලිටි ඉම්ප්‍රූව්මන්ට් ප්‍රොජෙක්ට් සෑහෙන ප්‍රමාණයක් කරන එක. ඒකල දවස ගානේ දේවල් වෙනස් කරනවා. හරි අපි ඊළඟ අවුරුද්දේ මෙහෙම කරමු කියලා. ඒ වගේ මේවා ලොකු දේවල් නෙමෙයි. සරල දේවල් කරන්න බැරි නෑ, කරන්න පුළුවන්. ඉතින් මේවා අපේ පද්ධතියට අනුගත කරගත යුතුයි කියලා මම විශ්වාස කරනවා. ඔබ සාර්ථකත්වයේ කරා ආ ගමනේදී ඔබේ ආගම දහම වගේම ඔබගේ විනෝදාංශත් ඔබට පිටුවහලක් වෙනවා. මේ පිළිබඳව ඔබ කෙටින් යමක් දැනගන්නට කැමතියි. ඒ වගේම ඔබ අද තෝරාගත් ගීත අතරින් ඔබ වඩාත්ම ප්‍රිය කරන ගීතය මොකක්ද? ඒ සඳහා එහෙම තෝරාගන්නට හේතුව මොකක්ද? අනිවාර්යෙන් ප්‍රියංග, ආගමකින් දහමකින් ලැබෙන සමාධිය ශාන්තිය මම හිතන්නේ ජීවිතයට වෙන කිසිම දෙයකින් ලැබෙන්නේ නැහැ. මම උපතින් බෞද්ධ. මම බුද්ධ ආගම ඉගෙන ගන්න මූලික වශයෙන් මගේ දෙමාපියන්ගෙන් ඉන්න අනතුරුව අපගේ පාසලෙන්. ඉතින් මේ ඉගෙනගත් බුද්ධ ආගම මට ජීවිතේ ගොඩක් ප්‍රයෝගී වෙලා තිනවා. විශේෂයෙන් වෛද්‍යවරයෙක් ලෙස කටයුතු කරද්දී මේ අපිට මිනිස්සු ලෙඩ වෙන එක, මිනිස්සු මැරෙන එක, මිනිස්සු සන්තාපයට පත් වෙන මේ හැම අවස්ථාවලටම මුහුණ දෙන්න වෙනවා. එතකොට මේක මේ බුද්ධ ආගමේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය ඔස්සේ බලලා සමහරවිට අපිට හිත කම්පණයක් වෙන්නේ නැතුව තියාගන්න ඉතාමත් පිටිවහලක් ලැබෙනවා. විනෝදාංශ ගැන කතා කරොත් මම මූලික වශයෙන්
කරන්නේ සංගීතයට සවන් දෙන එක මම දැනටත් ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් හරහා ලංකාවේ සින්දු මම ගොඩක් මගේ රසඥතාවේ ස්පෙක්ට්‍රම් එක ගොඩක් වැඩි වුණාට මම ලංකාවේ සින්දු ගොඩක් අහනවා ඒ වගේම මගේ ගෙදර තියෙනවා පියානෝ එකක් සහ গিටාර එකක් ඉතින් අපි විශේෂයෙන් මේ දවස්වල මොකද ලොක්ඩවුන් එකකින් අපිට එළියට යන්න විදිහක් නැහැ ඉතින් අපි ගොඩක් මගේ දුවත් මමත් එකතු වෙලා අපි පොඩි සංගීත කොටස් වාදනය කරමින් ගායනා කරමින් රස විඳිනවා ගීත තෝරනකේ මම සුවිශේෂ ගීතයක් ලෙස තෝරන්නේ නන්දමාලි මහත්මිය ගායනා කරන රුවල් ඉරීගේ නෞකාවේ කියන ගීතය මේම ගීතේ පද රචනය මහාචාර්ය සුනිල් ආරියරත්නයන්ගෙන් ඒ වගේම සංගීතය මට මතක හැටියට රෝහණ විරසිංහයන්ගෙන් මෙම ගීතයට මම ඉතාම ඇලුම් කරන්නේ මේකේ තියෙන පද රචනයේ තියෙන සුවිශේෂී භාවය මේක බැලු බැල්මට පේන්නේ ප්‍රේම ගීතයක් නැත්නම් විරහ ගීතයක් වගේ වුණාට මේකේ අර්ථය ඊට වඩා ගැඹුරුයි මේකේ නිමිත්ත වෙන්නේ වලගම්බා රජු දවස සෝමාදේවි එහෙම නැත්නම් අපි කියනවා සෝමාදේවිගේ වීරත්වය ඉස්මතු කරන මොකද අපි අහලා තියෙන ඉතිහාසයේදී වලගම්බා රජුරු ආක්‍රමණයට ලක් වෙනකොට කරත්තේ සෝමාදේවිය සමග පලා යන රාජ්‍යෙන් එතකොට මේ කරත්තේ වේගය අඩු වෙනවා දෙන්නෙක් ඉන්න හින්දා එතකොට සෝමාදේවිය කරත්තෙන් බැහැලා දිවි පූජා කළා කියනවා රජතුමනි ඔබතුමා වේගෙන් පලා යන්න මම කරත්තෙන් බස්සන්න කියලා ඉතින් ඒ හරහා මේ මේ පදමාලාව රචනය වුණා කියලා මම අහලා තිනවා ඉතින් ඒ පදමාලාවට මම විශේෂයෙන් ඇලුම් කරනවා ඒ වගේම රෝහණ විරසංගයන්ගේ සංගීතයටත් ඒ පදමාලාවට සාධාරණයක් ඉෂ්ට කරලා තිනවා කියලා මට හිතෙනවා
අවසන් වශයෙන් මම ඔබෙන් දැනගන්නට කැමතියි ඔබගේ අනාගත කටයුතු මොනවද කියලා සහ ඔබ අනාගතයේදී ශ්‍රී ලංකාවේ කිසියම් ප්‍රජා සේවාවක් කිරීමට අදහසක් තියනවද කියන එක ඒ වගේම එවැනි අදහසක් තිබෙනා නම් මේ මොන වගේ කටයුතු සම්බන්ධවද කියන එක දැනගන්න කැමතියි අනාගත බලාපොරොත්තු කියලා ගත්තොත් මම මේ වෙලාවේ මම දකින්නේ ප්‍රධානම දේ මගේ ළමයින් දෙන්න දරු දෙන්න දුවයි පුතයි මොකද කියන්නේ සමාජයට සේවයක් කරන්න පුළුවන් ආගමට ලැබි ඒ වගේම උගත් ළමයි දෙන්නෙක් මට ලෝකෙට දායාද කරන්න පුළුවන් නම් මම හිතනවා ඒක තමයි මගෙන් ඉටු විය යුත්තේ කියලා ඊට පස්සේ ලංකාවට දෙයක් කරනවා කියන එකේ දැනට අපි කරගෙන යනවා මේ උතුරු නැගෙනහිර පැටිවල නලලින් පිරිසිදු පානීය ජලය ලබා ගැනීම කාර්යාවයක් එකතු වෙලා මගේ ලංකාවින් යාළුවොත් එක්ක මුල් තැන ආරම්භ කරනවා ඒ වගේම රෝහල් වල තියෙන මේ රුධිර කාන්දු එහෙම නැත්නම් අපි ඩයලිසිස් මැෂින් කියලා කියන්නේ රුධිර කාන්දු මැෂින් සඳහා ඩයලිසිට් කියන එක තියෙනවා ඒ කියන්නේ අපි කියන එක පෙරණ කරන්නේ කොටසක් පෙරණය කියන එක ඒක ඉතාම මුලාධිකයි ඉතින් ඒවට අපි එංගලන්තයේ ඉන්න කට්ටියක් එකතු වෙලා ඒ නිරන්තරයෙන් ඒක ඒ ඩයලිසිට් උපකරණයක නැත්නම් ෆිල්ටර් එක අරන් දෙන එක අපි කරගෙන යනවා එහෙම ඊට පස්සේ මගේ තව බලාපොරොත්තුවක් තියෙනවා පසු කාලීනව ඇත්තටම මේ කරියර් ගයිඩන්ස් එකක් ඒ කියන්නේ ලංකාවේ ඉඳලා දැන් මම එංගලන්තයට එනකොට සමහර දේවල් අපිට මේ ඉගෙන ගන්න උනේ ටිකක් රළු විදිහට ඒ කියන්නේ අපි ඇත්තටම ඒ කියන්නේ අපි එක පැත්තකින් හොඳයි මං හිතන්නේ අපේ ජෙනරේෂන් එක අපිට කලින් ආවයි අපිටත් වඩා දුක් විඳලා තමයි මේක කළේ මොකද ඉන්ටර්නෙට් ඒවා තිබ්බේ නැති ඉඳ ඒ කාලේ මොකද අපේ කාලේ වෙනකොට අපිට තොරතුරු තාක්ෂණය හරහා අපි මෙහෙ ඒ කියන්නේ විභාග කරන විදිහ ඒ වගේම මේ වගේ රස්සාවකට කොහොමද එන්නේ ඇප්ලිකේෂන් දාන එක ඇවිල්ලා කොහොමද වීසා ගන්න එක ඊට පස්සේ නවාතැන් ඒවා arrange කරගන්නේ ඔක්කොම අපේ කාලේ වෙනකොට අපිට ඉන්ටර්නෙට් එක හරහා යම් තාක් දුරකට කරන්න පුළුවන්කම තිබ්බා. උනට මගේ අදහසක් තියෙනවා මොකද මේක තව පහසු කරන්න. මොකද අපේ ලංකාවේ අපිට ගොඩක් දක්ෂ වෛද්‍යවරු ඉන්නවා. ඒගොල්ලන්ට එකක් ඇවිල්ලා මෙහෙ ට්‍රේනින් පහසුකම්. ඒ කියන්නේ මෙහෙ ඇවිල්ලා අවුරුද්දක් දෙයක් වැඩ කළා මෙහෙන් දෙයක් මෙහෙට දෙයක් දායද කරලා මෙහෙනුත් දෙයක් අරගෙන යන්න පුළුවන් නම් ඒක හොඳයි. ඒ වගේම අපි කියන්නේ ජොබ් මාකට් එක කියන එක මම හැමතිස්සෙම විශ්වාස කරනවා. ඒ කියන්නේ ලෝකේ ඒ කියන්නේ අපි ලංකාව වෙන්න ඕන අපි ලෝකේ තියෙන ජාත්‍යන්තර මාකට් එකට අවශ්‍ය විදිහේ දේවල් අපි ලංකාවේ අපි අධ්‍යාපන ක්ෂේත්‍රයෙන් අපි නිපදවන්න ඕනේ. ඒ කියන්නේ අධ්‍යාපනයේ ප්‍රොඩක්ට් එක වෙන්න ඕනේ. ඒ කියන්නේ යුනිවර්සිටි එකකින් එළියට යන කෙනෙක් වෙන්න ඕනේ ලෝකේ ඕනතනක රස්සාවකට යා ගන්න කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් ඒක වෛද්‍ය ශාස්ත්‍රය විතර නෙමෙයි හැම ශාස්ත්‍රයකටම අපි කිව්වොත් කොමර්ස් ගත්තත් අදාළයි. ඉතින් මාගේ අදහසක් තියෙනවා මේ මේ මේකලන්ට මේ ඒ කියන්නේ මෙහෙට මෙහෙ තියෙන මොනවද මෙහෙ ඒකලන්ට තියෙන jobs එහෙම නැත්නම් මෙහෙ කොහොමද තියෙන opportunities අවස්ථා මොනවද මොන වගේ සුසුකන්ද ඒකලන්ට අවශ්‍ය කියන එක සහ එහෙම එන්න කැමති අය ඉන්නවනම් මෙහෙට එන්න උදව් කරන්න. ඒ කියන්නේ මොන වගේ විභාගද කරන්න ඕනේ එහෙම නැත්නම් මොන වගේ සුසුකන්ද ලංකාවේ තියෙන්න ඕනේ ඊට පස්සේ කොහමද ජොබ් එකකට අපි ඇප්ලයි කරන්නේ ඉන්ටර්විව් එකක් ෆේස් කරන්නේ කොහොමද කියලා උදව් කරන්න. ඉතින් ඒක මම තාම ලංකාවේ ඉන්න මගේ අනිත් යාළුවොත් එක්ක සාකච්ඡා කරගෙන යනවා මොන වගේ මට්ටමෙන්ද අපි කරන්න ඕනේ එහෙම නැත්නම් ඒක අපි ඒ කියන්නේ අපි ලෙක්චර්ස් වශයෙන් කරනවද නැත්නම් වෙන එහෙ කැමති අයට මෙහෙ එක්සෑම් කරන්නේ වගේ අවස්ථාව අපි ගෙන්නලා දීලා මෙහෙන් ෆැසිලිටේට් කරනවද කියන එක පිළිබඳ දැනට සැලසුම් කරගෙන යනවා. ප්‍රියංග ඔබටත් බොහොම ස්තුතියි මට මේ මේ රන්පිලිසඳරට ආරාධනා කරාට. ඉතින් ඔබටත් ගොඩක් ස්තුතියි එකක් මේ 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 අදහස් සමාජගත කරන්න උත්සාහ කරාට. අනිත් එක මට මම සමාවිල්ලනවා සමහරලාට මගේ මම ගොඩ කාලෙකින් මෙහෙම සජීවි සංවාදයකට සහභාගී වෙලා නැහැ. ඉතින් මගේ වාග් විලාශය සමහරලාට පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. මට සිංහල කතාන් බැරි කමක් නැහැ. මට සිංහල හොඳට කතා කරන්න පුළුවන්. මම සිංහලෙන් මුල් ඉගෙනගෙන තියෙන මුල් අධ්‍යාපනය ඔක්කොම ඉගෙනගෙන තියෙන සිංහලෙන්. මගේ ගෙදර තාම කතා කරන්නේ සිංහලෙන්. ඒ හින්දා මට සිංහල පිටමද ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් නැහැ. මට සමහරලාට අපි මේ වගේ සම්මුඛ සාකච්ඡාවකදී වචන හසුරවන විදිහ සමහරලාට ඒක කාලෙත් එක්ක පොඩ්ඩක් ලිහිල් වෙන්නේ නැහැ වචන. ඊසිලි එන්නේ නැහැ අතරම. ඉතින් ඒ හින්දා ඒකට මට සමාවිල්ලනවා. ඒ වගේම ඔබ සහ ඔබගේ ගුවන්විදුලි නාලිකාවටත් සුබ ප්‍රාර්ථනා කරනවා. මේ සමගින් රේඩියෝ රන් ලංකා රන්පිලිසඳර
අදත් නිමාවට පත් වෙනවා සාකච්ඡාවට එකතු වුණු එක්සත් රාජධානී සේවය කරන ශ්වසන රෝග පිළිබඳ වෛද්‍ය චානක ජයවර්ධන මහතාට රේඩියෝ රන් ලංකා වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා ලබන සතියේදී නැවතත් හමු වෙනතුරු ඔබට සුබ රාත්‍රියක් මට කියන වාද දැන් ආදරයට ඇයි දුන්නේ